අප්‍රේල් 8 වන ඊයේ දිනේදී රත්නපුර ප්‍රදේශයෙන් වෛරස් ආසාදිත රෝගීන් 3 දෙනෙකු හඳුනා ගනුනා. ඒ අනුව දැනට පවතින ඇදිර නීතිය සම්බන්ධයෙන්ද අදාළ අංශ විශේෂ තීරණයක් ගෙන තිබෙනවා. ඒ රත්නපුර දිස්ත්‍රික්කයට අප්‍රේල් 9 වනදා උදෑසන 6ට ලිහිල් කරන ඇදිර නීතිය සවස 4ට නැවත පැනවුවත් රත්නපුර දිස්ත්‍රික්කයේ රත්නපුර සහ පැල්මඩුල්ල යන පොලිස් බල ප්‍රදේශ සඳහා දැනට ක්‍රියාත්මක වන ඇදිර නීතිය නැවත දැනුම් දෙනතුරු ක්‍රියාත්මක වන බව පොලිස් මූලස්ථානයේ පොලිස් මාධ්‍ය කොට්ටාශයේ පවසනවා. ඒ අනුව රත්නපුර හා පැල්මඩුල්ල පොලිස් බල ප්‍රදේශ හරහා ගමනාගමනයේදී තහනම් වනවා.